1935 වසරේදී උපත ලැබූ සුගතපාල සෙනරත්යාපා මෙරට කලාශේත්‍රයට සිදු කළ මෙහෙවර අතිවිශාලයි. ඔහු අතින් නිර්මාණය වූ හන්තානේ කතාව සිනමාපටය සිනමා ශේත්‍රයේ සුවිශේෂී සංදිස්ථානයක් සනිටුහන් කළා. ආහස් ගව්ව නැග ගාතේ නිල් දකී විජය කුමාරතුංග, අමරසිරි කලන්සූරිය වැනි දක්ෂ රංගන ශිල්පීන් සිනමාවට අත්පොත් තබන්නේද සුගතපාලයන්ගේ සිනමා පට තුලිනුයි. 1965 වසරේදී නිෂ්පාදනය කරන ලද මිනිසා සහ කපුටා කෙටි චිත්‍රපටය ඉන්දීය ජාත්‍යන්තර කෙටි චිත්‍රපට උළෙලේදී රජත මයුර සම්මානයෙන්ද පිදුම් ලැබුවා. අපි දැනුමෙන් සන්නද්ධව පෝසත් රටක් ගොඩනගමු. සුගත පාලයන්ගේ ගරුඩගල වාර්තා චිත්‍රපටය 15 වැනි ඉරාන අන්තර්ජාතික චිත්‍රපට උළෙලේදී සම්මානයට පාත්‍ර වුණා. පෙම්පර මදු, ඉන්දුට මල්මිටක්, හන්තානේ කතාව වැනි චිත්‍රපටත්, ගරුඩගල උඩවැඩියා මල් දෙකක්, දළදා සිරිත වැනි වාර්තා චිත්‍රපට රැසක්ද සුගත පාලයන් මෙරට ප්‍රේක්ෂකයින්ට දායාද කළා. ඔහු මිය යන විට 89 වන වියෙහි පසු වුණා. කලාවට සුගතියක් අත්කළ සුගතපාල සෙනරත්යාපා කලාකරුවාගේ අභාවය පිළිබඳ වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍යජාලයේ බලවත් සංවේගය. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.